හච් පාවිච්චි කරන කට්ටියට ලේසියෙන්ම ඩේටා ගන්න ක්‍රමයක් තමයි මං කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන ඇප්ලිකේෂන් එක මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි Click App කියන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් MB 13ක් වගේ පොඩි ප්‍රමාණයක් තමයි වෙන්නේ. මේක ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක දීලා මෙතෙන්ට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට කෝඩ් එක දීලා රෙජිස්ටර් වුණාට පස්සේ මේ විදිහට තමයි ඉස්සෙල්ලාම මූණ පෙන්නන්නේ. ඔයගොල්ලෝ අලුතෙන්ම රෙජිස්ටර් වුණාමත් මෙතන පැය භාගයක් අන්ලිමිටඩ් ඩේටා යූස් කරන්න ඔෆර් එකක් එනවා අලුතෙන්ම රෙජිස්ටර් වෙන කෙනෙක් නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ෆ්‍රී ඩේටා පැය 6ක් ගන්න මුලින්ම කරන්න ඕනේ මේ තිත් තුන උඩ නැත්තම් ඉරි කෑලි තුන උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් උඩටම තියෙනවා ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියලා, ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මගේ මේ ඉන්විටේෂන් කෝඩ් එක. ඔයගොල්ලෝ මෙන්න මේක කොහේ හරි ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහ ගන්න නැත්තම් කොහේ හරි ලියා ගන්න. මෙන්න මේක මේ විදියටම මේ කොපි කරගන්න ඕනේ නැත්තම් ටයිප් කරන්න ඕනේ මෙන්න මෙතන. මෙන්න මේ ඉන්වයිට් කෝඩ් කියන තැන. මෙතන ඔක ටයිප් කරලා මෙන්න මේ ඊතලය ඔබන්න ඕනේ. ඔබපු ගාම ඔයගොල්ලන්ට දැන් මගේ මේ ඉන්වයිට් කෝඩ් එක මම දාලා නෑ. දාලා මම ඊතලය ඔබපු ගාම ඔයගොල්ලන්ට පැය 6ක් ඉන්ටර්නෙට් යන්න පුළුවන් අවස්ථාවක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් මෙතන ෆ්‍රී ටයිම් ප්ලෑන් කියලා එකක් තියෙනවා. ඒගොල්ලන් ඒ වගේ එකක් හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට එච්චරයි කරන්න තියෙන්නේ. අන්ලිමිටඩ් පැය 6ක් ඩේටා යන්න අවස්ථාවක් හම්බ.